iBond කියලා ගොඩක් ආදරෙන් පිළිගන්නවා අපේ Simplify X YouTube channel එක බලන ඔයාලා. අද අපේ වීඩියෝ එකට පටන් ගන්න කලින් මේ වීඩියෝ එක මට ඔයාලට අරන් එන්න ස්පොන්සර් කරන අපේ ස්පොන්සර්ස්ලා ගැන පොඩි හැඳින්වීමක් දීලම වීඩියෝ එක පටන් ගන්න. right? ඉතින් ඔයාලා දන්නවා අපි හැමෝම digital device එක තමයි ජීවත් වෙන්නේ. laptop එකක් වෙන්න පුළුවන්, desktop computer එකක් වෙන්න පුළුවන්, smartphone එකක් වෙන්න පුළුවන්. අපේ ජීවිත වලින් වැඩි කාර්යයක් අපි මේවත් එක තමයි ජීවත් වෙන්නේ. ඉතින් මේවාදී විවිධාකාර faults එන්න පුළුවන්. මේ faults ආවයින් පස්සේ මේවා හදාගන්න අපේ මේ තියෙන අධික busy lifestyle එකත් එක්ක අපිට time නැහැ. ඔන්න ඔතනදී ওই ප්‍රශ්නෙට විසඳුමක් විදිහට තමයි Pentagon IT Solutions ලා එන්නේ. එයාලා industry එකේ IT industry එකේ අවුරුදු ගානක experience තියෙන ඒ වගේම IT ගැන හොඳ academic qualifications තියෙන experts ලා ඉන්න කණ්ඩායමක්. right? ඉතින් එයාලට පුළුවන් online සම්බන්ධ වෙලා එහෙම නැත්නම් අවශ්‍ය නම් offline හරි ඔයාලගේ තැනට ඇවිල්ලා හරි ඔයාලගේ මේ IT ප්‍රශ්නේ විසඳ ගන්න උදව් කරන්න. ඉතින් එයාලව සම්බන්ධ කරගන්න පුළුවන් දුරකථන අංක එයාලගේ websites email ඔක්කොම අපේ වීඩියෝ එකේ description එකේ දාලා තිනවා. ඊට අමතරව මේ වෙලාවේ මෙතන screen එකත් ඔයාලට බලා ගන්න පුළුවන් එයාලා ගැන ඔක්කොම විස්තර. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලගේ ඊළඟ IT trouble එකේදී එයාලට කතා කරන්න අමතක කරන්න එපා. right. අපි එහෙනම් අද අපේ Excel tutorial එක මොකක්ද කියලා බලමු. ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝ එකේදී ගෙනාවා count functions ගැන හොඳ සවිස්තරාත්මක වීඩියෝ එකක්. ඒතර මේ වීඩියෝ එකේදී මම බලාපොරොත්තු වෙන්නේ ඒ දැනුම පාවිච්චි කරලා කොහොමද අපි Excel වල duplicate values අඳුනා ගන්න පොඩි ෆෝමියුලා එකක් හදාගන්නේ කොහොමද කියලා. අපේ channel එක මුලින්ම බලන කට්ටිය දන්නවා අපි Excel වල duplicates හොයාගන්න conditional formatting ආශ්‍රයෙන් ලේසි ක්‍රමයක් ඔයාලට කියලා දුන්නා අපේ කලින් මුල් කාලේ වීඩියෝ එක. ඒක බලන්න එක බැලුවේ නැත්තම් ඉතින් මේක තව ක්‍රමයක්. ඔයාලගේ අවශ්‍යතාවය අනුව ක්‍රම දෙකෙන් ඕනම එකක් පාවිච්චි කරන්න. මීට අමතරව තව ගොඩක් ක්‍රම තියෙනවා Excel වල duplicates අපිට බලන්න පුළුවන්. ඉතින් ඒව ගැනත් ඉස්සරහට කියලා දෙන්න. right? අපි බලමු COUNTIF පාවිච්චි කරලා මේ වැඩේ කරගන්නේ කොහොමද කියලා. මේක ඔයාලට තේරෙන්න ඕන හින්දා පොඩි උදාහරණයක් එක්ක තමයි මම මේ වැඩේ කියලා දෙන්නේ. මෙතන මේ පිරිමි ළමයි සහ ගෑනු ළමයි ටිකගේ නම් ටිකක් තියෙනවා. මට බලා ගන්න ඕන මෙතන duplicates කවුද තියෙන කියන්නේ එකම නම දෙපාරක් තියෙනවද කියලා. සරි සරලම කතාව duplicate කියන්නේ එකම දේ දෙපාරක් තිබීම. right? ඉතින් එකම නම දෙපාරක් තියෙනවද කියලා මම බලා ගන්න. දැන් මට ඕන ෆෝමියුලා එකක් ලියා ගන්න. මට මේක conditional formatting පාවිච්චි කරලත් කරන්න පුළුවන් කලින් කිව්වා වගේ. ඒක ගැන ටියුටෝරියල් එකක් අපි කරලා තියෙනවා. ඒක බලන්න ඒක දැනගන්න අවශ්‍ය නම් මෙතනදී මම කියලා දෙන්නේ. මට ඕන මෙන්න මේ column එකට duplicate ද නැද්ද කියලා value එකක් එන්න. right? කොහොමද ඔය වැඩේ කරන්නේ? ඒකට මම COUNTIF පාවිච්චි කරනවා. equal COUNTIF type කරා. ඔයාලා දන්නවා COUNTIF එකෙන් කරන්නේ ඔයාලා දෙන condition එකට යටත්ව අදාළ count එකක් ලබා දෙන එක. හරි? එතන මම මුලින්ම කරන්න ඕන අදාළ range එක select කරන්න ඕන. මට ඕන range එක මේකනේ duplicates බලන්න ඕන range එක මේක. right? ඊළඟට මට ඕන criteria එක දෙන්න ඕන. දැන් මෙතනදී පොඩ්ඩක් ඔයාලා කල්පනා කරන්න ඕන. duplicate value එකක් තියෙනවා කියන්නේ මොකද්ද? අදාළ දේ දෙපාරක් තියෙනවා. ඒ කියන්නේ එකපාරකට වඩා තියෙනවානේ. ඒකනේ ඒකේ තියෙන තර්කය. එහෙනම් මේ range එක ඇතුලේ අපි බලන value එකේ count එක එකයි වෙන්න පුළුවන්. එකට වැඩි වුණොත් ඒක duplicate එකක්. පැහැදිලිද? එකට වැඩි වුණොත් ඒක duplicate එකක්. එහෙනම් මම මොකද කරන්නේ? ඒ value එකේ count එකක් ගමු. අපි හිතමු දිනිත් කියන, ඒ කියන්නේ A2 කියන cell එකේ දිනිත් ඉන්න පුළුවන් එකපාරයි මෙතන. එහෙනම් දිනිත්ව ගත්තා. A2, right? මේ range එකේ count කරනවා මම දිනිත්ලා කී දෙනෙක් ඉන්නවද කියලා. A2 කියන cell එකෙන් refer කරේ ආවා, right? කරලා මම bracket එක වහලා මම කියනවා මෙයා විශාල හෝ සමාන එකද කියලා බලන්න කියලා. right? COUNTIF function එක කතාව මෙතනින් ඉවරයි. ඊට පස්සේ මම මේ කරන logical comparison එකක්. පොඩි compare කිරීමක් තමයි කරන්නේ. සසඳනවා. එකට වඩා වැඩිද කියලා මේ ඉලක්කම බලන්න කියලා තමයි මම මේ කියන්නේ. right? එහෙනම් මම enter කරනවා. ඒතර false කියලා. false කියන්නේ මොකද? වැරදි. ඒ කියන්නේ ඔයාලා දන්නවනේ Excel වල true or false තියෙනවා. true කියන්නේ මොකක් හරි condition එකක් තෘප්ත වෙනවා නම් ඒක තෘප්ත වෙන්නේ නැත්තම් false කියලා තමයි එන්නේ. ඇයි එහෙම ආවේ? A2 to A15 range එක බැලුවා. අපි කිව්වේ මෙන්න මෙයා හොයන්න කියලා දිනිත්ව බලන්න කියලා දිනිත්ලා ඉන්නේ එක්කෙනයි. ඒතර මෙතන එන උත්තරේ 1යි. දැන් මම මෙන්න මේ comparison එක අයින් කරලා පෙන්නුවොත් මෙතන එන්නේ 1යි එන්නේ. මම දැන් compare කරලා අහනවා මෙතන එන්නේ මෙතනට උත්තරේ එකට වඩා වැඩිද කියලා. ඉතින් එකට වඩා වැඩි නෑනේ. ඒකෙන් තමයි false එන්නේ. right? ඉතින් මම මෙන්න මෙහෙම දැම්මා. false එනවා. මම මේක මේ විදිහටම ඇදගෙන යනවා පල්ලෙහාට. දැන් බලන්න. ගොඩක් ඒවාට false ආවිලා තිනවා. truth සමහර වෙලාවට ආවිලා තිනවා. දැන් මෙන්න මෙතන බලන්නකෝ. රුවණි කියන නම true කියලා ආවිලා තිනවා. ඒ කියන්නේ තව තැනක ඒ කියන්නේ එකට වඩා වැඩි count එකනේ. මේ බලන්න. මෙතනත් රුවණි ඉන්නවා. දැන් මෙතනත් එයාගේ නම තියෙනවා. මෙතනත් එයාගේ නම තියෙනවා. දැක්කා. ඉතින් ඔන්නෝම තමයි COUNTIF එක පාවිච්චි කරලා අපි
හොයන්නේ සරල තර්කයක් යොදාගෙන COUNTIF එකත් එක්ක duplicates හොයන්නේ Excel එකේ. right? මේකදී මම තව ලස්සන වැඩක් මේක පොඩ්ඩක් modify කරලා ගමු. මට ඕන duplicates or not තමයි මෙතන column එක. මට ඕන yes or no දාගන්න. එහෙම නැත්නම් බිංදුව හෝ එක. දැන් true false කියන එක නිකන් පොඩ්ඩක් අපිට නිකන් familiar නෑනේ, හුරු නෑනේ. බිංදුව හෝ එක. ඒ කියන්නේ duplicate එකක් තියෙනවා නම් එක, ඒක duplicate නෙවෙයි නම් බිංදුව. ඒක කොහොමද කරන්නේ? ඒකට මම මේ COUNTIF එකත් එක්ක මෙන්න මේ function එකත් එක්ක if පාවිච්චි කරනවා. right? මම කරන්නේ equals if මම ආයි COUNTIF එක දාගන්න. දැන් if එකේ ඔයාලා දන්නවනේ මුලින්ම argument එකනේ logical test එක. මෙතන මේ helper එකේනොත් තියෙනවා if එකේ මුල්ම argument එකනේ logical test එක. right? COUNTIF range එක මේක. මෙන්න මේක තමයි range එක. මම බලන්නේ මුලින්ම මෙයාව තමයි compare කරන්නේ. right. ඊට පස්සේ මම බලනවා මේක එන උත්තරේ එකට වඩා වැඩිද කියලා. ඔන්න ඔක තමයි logical test එක. එකට වඩා වැඩි නම් කියන්නේ yes උනොත් true උනොත් මම කරන්නේ මට ඕන එකේ ඉලක්කම. හරි? එකට වඩා අඩු උනොත් ඒ කියන්නේ එකක් නම් unique value එකක් නම් තියෙන්නේ මට බිංදුව. ඒ කියන්නේ duplicate එක නෙවෙයි කියන එකනේ. ඔව්. මෙතන මේකම ඕනේ. දාලා enter කරාම දැන් බලන්න දිනෙත් duplicate නෙවෙයි. දැන් මෙතන හරිනම් එක එන්න ඕන. හොඳයි බලමු එක එනවද කියලා. දැක්කද? එක ආවා. මේ ෂේන් කෙනෙක් කෙනත් දෙපාරක් ඉන්නවා. මේකෙදි මෙහෙම ඇදගෙන ගියන් පස්සේ ලස්සන්ට එනවා. දැන් මේ දැන් විනුකිත් දෙපාරක් ඉන්නවා. right? මේ තැන් දෙකේ මෙයා ඉන්නවා. ඒකෙන්ද යාට එක ආවා. එතකොට දැන් මෙතන වට ඕන නම් තව ටෙක්ස්ට් එක ලියන්නත් පුළුවන්. මේක duplicate කියලා දාමුකෝ. කොහොම දාන්නත් පුළුවන්. duplicate නම් duplicate කියලා වටනවා. නැත්තම් 0 වැටෙන්නේ. එතකොට duplicate values ටික ටක් ගාලා එනවා. එතන ওই විදිහට තමයි අපි Excel වල count if පාවිච්චි කරලා මෙතන duplicates හොයාගන්නේ. ඒතර අපි මම තව පොඩි ඒක advance කරලත් කියලා දුන්නා. අපිට අවශ්‍ය value එකක් ඒ කියන්නේ duplicate නම් මොනවාද display වෙන්න ඕන text එක කියලා. අපිට එහෙම දාගන්නත් පුළුවන්. right? ඒක if function එක පාවිච්චි කරලා තමයි අපි කරේ. මම හිතනවා ඔයාලට මේක හොඳට තේරෙන්නේ ඇති කියලා. මොන හරිම ගැටලුවක් තියෙනවා නම් comment section එකේ comment එකක් විතර දාන්න. අපි වෙලාව තියෙන විදිහට උපරිම උත්සාහයක් කරනවා හැම comment එකකටම උත්තරයක් දෙන්න. එහෙනම් අපේ වීඩියෝ එකේ අවසානයේ තමයි අපි අද ඇවිල්ලා ඉන්නේ. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා කියලා. අනිවාර්යයෙන්ම like එකක් දාන්න, share කරන්න අපේ වීඩියෝ එක ඔයාලගේ යාළුවෝ අතර එයාලටත් බලන්න. අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා.